Welcome to my luxury Sri Lanka YouTube channel. ඉතින් වෙනදා වගේම අදත් අපි ඔයගොල්ලෝ ලස්සන ප්‍රොපර්ටි එකක් අරන් ආවා. අද අපි ඉන්නේ අපි වෙනතර කතා කරන පැතිවලින් පොඩ්ඩක් වෙනස් පැත්තකට. අපි ඇවිල්ලා ඉන්නේ පානදුරට. ඉතින් මේ ප්‍රොපර්ටි එක ගැන කිව්වොත් මේක තියෙන්නේ පානදුරට මීටර ටවුන් එකට මීටර 300ක් වගේ දුරින්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ටවුන් එකේ තියෙනවා කමර්ෂල් බැංක් එක සහ සම්පත් බැංක් එක. ඉතින් මේ අතරමැද තියෙන ජයතිලක මාවතේ තමයි මේ ලස්සන ප්‍රොපර්ටි එක ප්ලේස් වෙලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මේ පාර ගැන කතා කරලා ඔයගොල්ලන්ට පේනවා මේ ගෙදරට තියෙන මේන් එන්ට්‍රන්ස් එක මේන් රෝඩ් එක අඩි 25ක් 30ක් තරම් ලොකු පාරක්. ඉතින් මේ තමයි අද අපි කතා කරන ගේ. අපි ගේ ඇතුළට ගිහිල්ලා බලමු ගේ සම්පූර්ණ විස්තර. ඉතින් ඔයගොල්ලන්ට මේක තමයි ඉස්සෙල්ලාම හම්බෙන ඩෝ එක. ඉතින් ඇතුළට ගියාම ඔයගොල්ලන්ට තියෙනවා ගෙදර ෆුල් ගාඩන් එක සහ කාර් පෝස්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට එතනින් තියෙනවා සමාන වෙන කාර් දෙකක් විතර නවත්තන්න පුළුවන් ස්පේස් එකක් තියෙනවා මේ කාර් පෝස්ට් එකේ. ඉතින් ඊළඟ රෝලර් ගේට් එකත් එක්කම ඔයගොල්ලන්ට මේ පැත්තෙන් ගාඩන් එක තියෙනවා. ඉතින් ගාඩන් එකේ ඔයගොල්ලන්ට මේ වගේ එකක් තමයි තියෙන්නේ. මම ඉස්සලම් කියන්න මේ වෙනකොට මේකද කවුරු ජීවත් වෙන්නේ නැහැ. ඒ හින්දා පොඩ්ඩක් මේ හැටියට පුරලා තියෙනවා. අපි ඇතුළට ගිහිල්ලා ගේ ආයෙත් ඉස්සර කොහොම ඔයගොල්ලන්ට කියන්න. මේක තමයි මේකද තියෙන මේන් එන්ට්‍රන්ස් එක. ඉතින් මේන් ඩෝර් එක ඇරලා අපි ගේ ඇතුළට ගිහිල්ලා පිටර විස්තර බලමු. අපි දැන් ඉන්නේ ගේ ඇතුළේ. ඉතින් මම මේ ගෙදර සම්පූර්ණ විස්තර ඔයගොල්ලන්ට කියවුවා. මේකේ ප්ලේස් වෙලා තියෙන්නේ පානදුරේ. ඉතින් පානදුර ටවුන් එකට මීටර 300ක දුරින්. ඊට අමතරව මෙතන තියෙනවා පර්චස් 7ක්. ඒ වගේම බාත්රූම්ස් දෙකක් සහ වර්ගණි කරලා කතා කරලා මෙතන වර්ගණි 2200ක් තියෙනවා. ඉතින් අපි ගේ වටේ පොඩි ටුවර් එකක් ගිහලා බලමු. ඉතින් මෙතන තමයි ඔයගලන්ට යූස් කරන්න තියෙන ලිවිං ඒරියා එක ඔයගලන්ට පේනවා. ඉතින් අපි මෙතන බලද්දී ඔයගලන්ට මෙතන ගොඩක් හොඳ හයිට් එකක් තියෙනවා උඩට. ඒ වගේම උඩ වුඩන් සීලින් එකක් තියෙනවා. මෙතනට කියන්නේ ඔයගලන්ගේ ෆස්ට් ෆ්ලෝර් එකේ ඉඳන් බලද්දී ඔයගලන්ට පල්ලෙහා පේනවා. මම උඩට ගිහිල්ලා ඔයගලන්ට පෙන්නන්නම් ඒක. ඉතින් මේ එන්ට්‍රන්ස් එකත් එක්කම ඔයගලන්ට මෙතන තියෙනවා පොඩි open sky space එක. ඔයගලන්ට මෙතන ඉන්ඩෝර් ගාඩන් එකක් ඒ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් ලිවිං ඒරියා එකේ නම් බලද්දී හැම ගේකම වගේ ඔයගලන්ට මෙතනින් තියෙනවා open pantry space එක. මම ඔයගලන්ට එකට ගිහිල්ලා දෙන්නම්. ඉතින් මේක තමයි මේ ගෙදර pantry එක. ඩෝ එකක් තියෙනවා මේ ඩෝ එකක්. ඉතින් මෙතනින් ඒ ඩෝ එක ඇරියොත් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ඉස්සෙල්ලා හිටිය ගාඩන් ඒරියා එකට එන්ටර් වෙන්න. ඉතින් ඒක තියෙන ඔයගලන්ගේ පැන්ට්‍රි එකත් එක්කමයි. ඉතින් පැන්ට්‍රි එකත් එක්ක මේ පැත්තට යද්දී ඔයගලන්ට තව ඩෝ එකක් තියෙනවා. මම කොහොමද මේක තියෙන ඕපන් පැන්ට්‍රි එක පෙර ලස්සනට තියන්නේ. ඉතින් ඔයගලන්ට යූස් කරන්න තියෙන නෝමල් පැන්ට්‍රි එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට එහා පැත්තේ ඔයගලන්ට සර්වන්ට් টয়ලට් එකක් තියෙනවා. ඒ වගේම මේ ඒරියා එක ඔයගලන්ට සර්වන්ට් රූම් එකක් විදිහට හරි යූස් කරන්න පුළුවන්. ඉතින් මම ආයි කියන්නම් මේ වෙනකොට මේ ගෙදර කවුරු ජීවත් වෙන්නේ නැහැ. ඒක නිසා පොඩ්ඩක් හැදිලා තියෙනවා. ඒක වැඩි ගණන් ගන්න එක. මෙතනින් ඔයගලන්ට හම්බුනා මේ ගෙදර තියෙන ෆස්ට් බෙඩ්රූම් එක. ඉතින් මේ බෙඩ්රූම් එකේ නාලා ප්ලේස්ලා තියෙන හැටි කිචන් එක විතර. මේ ජනලෙන් ඔයගලන්ට ලිවිං ඒරියා එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේන් බෙඩ්රූම් එකකින් එළියට එනකොට ඔයගලන්ට මෙතන හම්බෙනවා ෆස්ට් බාත්රූම් එක. ඉතින් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක ඔයගලන්ට යූස් කරන්න පුළුවන් බාත්රූම් එක තමයි මේ තියෙන්නේ. මේ ටික තමයි අපිට ඔයගලන්ට පෙන්වන්න තියෙන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ. ඉතින් මම ඔකට එනකම ඔයගලන්ට අනිත් විස්තර කියන්නම්. හැමදාම අපේ වීඩියෝස් බලන ඔයගොල්ලෝ කරනවා මේක තියෙන විශේෂත්වය මොකක්ද කියලා. ඉතින් මට මේක දෙන විශේෂත්වය තමයි මේක ලොකේට් වෙලා තියෙන තැන. එන්නේ හොඳට. ඔයගොල්ලෝ දන්නවා පාන්තරේ කියලා කියන්නේ ගොඩාක් කමර්ෂියලයිස්ඩ් ඒරියා එකක්. ගොඩාක් හොඳ වටිනාකමක් තියෙන ඒරියා එකක්. ඉතින් පාන්තර ටවුන් එකට මීටර 300ක දුරින් තමයි මේකේ පිටලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ගොඩාක් හොඳ ලොකේෂන් එක තමයි මේකේ සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් මම කලින් මේ ඔයගොල්ලන්ට ලිවිං ඒරියා එකේ නම් එද්දී ඔයගොල්ලන්ට බලන්න පුළුවන්
දෙයක් වෙන ඕපන් ස්ටයිල් ප්ලේස් එක ඔයගලන්ට දෙන්න දරාගෙන පුළුවන්. ඉතින් ගේ දුරට එළිය ලැබෙනවා ගොඩක්. ඉතින් ලිවිං ඒරියා එකේ නම් මේ පැත්තට ගිහින් ඔයගලන්ට හම්බ වෙනවා මං කියව ෆස්ට් ෆ්ලෝර් එකේ තියෙන බෙඩ්රූම්ස් දෙක. මේක එක රූම් එකක්. ඉතින් මේ රූම්ස් ඔයගලන්ට මෙතන ඉන්නේ බල්කනි ස්පේස් එක. මේකට එන්ටර් වෙන්න පුළුවන්. ෆස්ට් ෆ්ලෝර් එකට තියෙන යූස් කරන්න පුළුවන් බාත්රූම් එක. ගෙදර විස්තර සම්පූර්ණයෙන් ඔයගලන්ට පෙන්නලා ඉවරයි. ඉතින් මම ගේ ගැන ආයෙ ඔයගලන්ට සමරයිස් කරලා ඩීටේල්ස් ටිකක් කියන්න. මේ ගේ ලොකේට් වෙලා තියෙන්නේ හරියටම පානදුරේ ටවුන් එකට මීටර 300ක් දුරින්. ඉතින් අපි ප්ලේස් එක කොහෙද කියලා කිව්වොත් පානදුරේ සම්පත් බැංකුව සහ පානදුරේ කමර්ෂල් බැංකුව අතර මැද ලොකු පාරක් තියෙනවා ජයතිලක මාවත කියලා. අන්නේ පාර තමයි මේ ගේ තියෙන්නේ. ඉතින් ගෙදරට එන මේන් එන්ට්‍රන්ස් එකෙන් ඔයගලන්ට පේනවා පාර සාමාන්‍යයෙන් අඩි 25 30ක් විතර ලොකු පාරක් තියෙන්නේ. මේ ගෙදර තියෙනවා පර්චස් 7ක්. ඒ වගේම මාර්ග අඩි 2200ක් පමණ තියෙනවා. ඉතින් වසර කිහිපයකට කලින් තමයි මේකේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් කාමර 3කින් බාත්රූම් 2කින් තමයි මෙන්න මේකේ සමන්විතය වෙලා තියෙන්නේ. ඕගොල්ලෝ කැමති නම් මේකේ මිලදී ගන්න මම මෙතන පල්ලෙහෙන් මේ ගෙදර අයිති එයාගේ contact number එක දානවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එතුමාට කතා කරලා මේ ගෙදර මිල ගණන් වදින වැඩි විස්තර කතා කරලා හරිම රීසනබල් ගානකට මේකේ මිලදී ගන්න. කතාවෙන් තව පොඩි දෙයක් පෙන්නන්නත් අමතක වුණා. ඉතින් ලිවිං ඒරියා එකේ නම් ඕගොල්ලන්ට මෙතනින් එළියට આવොත් ඕගොල්ලන්ට තියෙනවා බල්කනි ස්පේස් එක. ඔයාලට මෙතනට ආවම මේ එන්ට්‍රන්ස් එක වගේම මේ ෆුඩ් එක බලා ගන්න පුළුවන්. කාමන් පොයින්ට් මේ ෆුඩ් එකක් තියෙනවා. මෙතන සමහර පහඳුරලා නෙවෙයි. විශේෂිතම දේ. ඔයගොල්ලෝ දන්නවා ලක්ෂරි ශ්‍රී ලංකා කියලා කියන්නේ මේ වෙනකොට ලංකාවේ property reviews වලට ඒ කියන්නේ luxury property, luxury houses, luxury apartments, vehicles අනේ හැම දෙයකටම වැඩිම reach එක තියෙන හොඳම YouTube channel එක තමයි ලක්ෂරි ශ්‍රී ලංකා කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් අපිට කියලා මෙන්න මේ වගේ වීඩියෝ එකක් කරගන්න මම මෙතන පල්ලෙහෙන් අපේ contact details දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනටම අපිට call එකක් දෙන්න. අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube channel එක ඔයගොල්ලෝ තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් ඔයගොල්ලන්ට bell button එක click කරොත් අපේ වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනටම notify වෙනවා. අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, වීඩියෝ එක ගැන ඔයගොල්ලෝගේ අදහස් අපිට share කරන්න. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.